දවසක් ඔයගොල්ලෝ හැමෝටම මගේ YouTube channel එකට ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා Kangaroo දේශයෙන්. අද මම ඔයගලන්ට පෙන්නන්න යන්නේ මම මගේ මේ Pothos plant එක මේ රතු පාට pot එකෙන් අයින් කරලා මම මේ කළු pot එකට report කරන්නේ කොහොමද කියලා තමයි පෙන්නන්න යන්නේ. ඉතින් ඒක ටිකක් අමුතු ක්‍රමයකට තමයි මම මේ කරන්න යන්නේ. ඔයගොල්ලෝ hina වෙන්න නම් එපා. දැන් ඉස්සෙල්ලා මම කියන්නම් ඇයි මම මේක report කරන්න හිතුවේ කියලා. දැන් ඔයගලන්ට පේනවා දැන් මේ වැල ලොකෝට ගිහිල්ලා තියෙනවා. දැන් මේ red pot එක මේක තමයි මම ඉස්සෙල්ලා හිතවලා තිබිච්ච එක මුලින්ම ඒ කියන්නේ පැලෙන් දැක්කට පස්සේ මොකද මට එතකොට මගේ kitchen එකේ මම colors තිබුණේ red and white. ඉතින් දැන් මම මේක change කරා black and white වල change කරා. ඉතින් එතකොට මගේ ගොඩක් electric බඩු ඒ වගේම pots එහෙම මම කළු පාට තමයි දැන් මේවා කරලා ඉතින් මේක විතරක් රතු පාට තියෙනකොට ඒක match වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා දැන් මම මේක මේ pot එකට මාරු කරන්න ඕනේ. වෙලා තියෙන මේක සෙරමික් පොට් එකක්. ඒතකොට මට දැන් මේ මුල් ටික ගලවන්න හිම අමාරුයි. දැන් ප්ලාස්ටික් එක වගේ ඒ වටෙන් බුරුල් කරලා ඉවරලා මේ පැලේ ගලවන්න අමාරුයි. ඉතින් ඒ නිසා මේ මට කඩන්න වෙනවා පෝච්චිය. ඉතින් ඒකයි මම කිව්වා hina වෙන්න එපා. මම මේ report කරන්න යන විදිය දැකලා අනිත් එක තමයි දැන් මේක දිගට දැන් ඔයගොල්ලෝ වැල දැක්කනේ මේ දිගටම ගිහිල්ලා තියෙනවානේ එහා කෙරවලට යනකල්. ඉතින් දැන් ලොකු මුල් පද්ධතියක් තියෙනවා මේ පෝච්චිය ඇතුළේ. ඉතින් මේකට හැදෙන්න ඉඩ කඩ මදි එකක්. ඒක එක හේතුවක්. අනිත් එක තමයි මට මේ කලර් එක මාරු කරන්න ඕනේ හින්දා. ඉතින් මට පෝච්චිය පරිසම් කරගන්න විදියක් නැහැ. පෝච්චිය කඩන්න වෙනවා. මොකද පෝච්චියට මට ගියේ ගාන $10යි. මම මේක බනින්ස් එකෙන් ගත්තේ. නමුත් මම මේක මොකක් හරි දාලා පිහියක් හරි මොකක් හරි දාලා පෝච්චිය ගහ ගලවන්න හැදුවොත් මේ root system එකට damage වෙන්න ඉඩ තියෙනවා. ඉතින් එහෙම damage වුණොත් මට $10ට වැඩි ලොකු පාඩුවක් වෙනවා. මොකද මෙච්චර හැදිච්ච Pothos පැලයක් සෑහෙන ගණන්. ඉතින් දැන් මට ඒ risk එක ගන්න බෑ. ඒ නිසා තමයි මම හිතුවේ පෝච්චිය කඩලා එහෙමම මේ පෝච්චිය ඇතුළට දානවා කියලා. ඉතින් දැන් අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මම දැන් පාවිච්චි කරන්න යන්නේ මේ පෝච්චියට ෆිල් කරන්න මෙන්න මේ potting mix එක. මේක indoor plants වලට පාවිච්චි කරන potting mix එකක්. සාමාන්‍ය එළි පැල වලට දාන ඒවා මම දාන්නේ indoor plants වලට. ඉතින් මම මේක ගත්තත් බනින්ස් එකෙන්. මම ඉස්සෙල්ලා මේ පෝච්චියට ටිකක් දාගෙන ඉන්නවා ඒ potting mix එකෙන්. දැන් මට අනිත් එක කියන්නුනේ ඔයගලන් මගේ බනින්ස් වීඩියෝ එක බැලුවා නම් මෙන්න මේ පෝච්චිය මම ගත්තේ බනින්ස් එකෙන් මේ $23ක් වගේ උනේ. මේකේ ඔයගලන් මේ මෙතන පේනවනේ සිදුරක්. මේක ඇවිල්ලා self watering pot එකක්. ඉතින් මේකට වතුර දැම්මහම මේ පෝච්චියට වතුර දැම්මහම මේ පස් දිගේ ගිහිල්ලා මේ යටින් මේ හිල් ඇතුලෙන් පල්ලෙහා කොටසට පල්ලෙහාත් මේ යටට යනවා වතුර. ඉතින් වැඩිපුර වතුර තිබුණත් මෙතනින් එළියට එනවා. ඉතින් ඒ එකතු වෙන යට එකතු වෙන වතුර වලින් ආපහු පස් වලට උරා ගන්න පුළුවන්. දැන් මේ ඇතුලේ මේ හිල් වලින් මුල් පල්ලෙහාට ගියාම මුල් වලින් ඒ වතුර ඇද ගන්න පුළුවන්. ඉතින් අර ඉන්ඩෝර් ප්ලාන්ට්ස් වලට වගේ මේ වගේ පොට් එකක් හොඳයි. මේ බරත් නැහැ. මේක නිකන් ෆයිබර් ග්ලාස් වගේ මැටීරියල් එක මං හිතන්නේ. ඒක වෙන්න ඇති හරි වචනේ මට හිතෙන්නේ. මේක සෙරමික් එකක් නෙමෙයි. ඉතින් මේ වගේ pots හොඳයි indoor plants වලට. දැන් මම මේ 4S එකක් ගත්තා. මෙතන ඉඩට ඒක ගානට හිටිනවා. මොකද නැත්තම් දැන් මේ වගේ අයිනක තියෙනකොට මුල්ලක අර රවුම් එකක් තියෙනකොට ඉඩත් යනවා වෙනස්නේ. ඒ කියන්නේ ඉඩ කඩ ඇහිරෙන හින්දා මම මේ වගේ 4S එකක් පාවිච්චි කරනවා. ඉස්සෙල්ලා මම මේ potting mix එකේ චුට්ටක් දාගෙන ඉන්නවා එළියට. පස්සේ වටේට දානවා මදි වුණොත් ඉතුරු හරියට. මොකද මේ පෝච්චිය ලොකුයිනේ. ඉතින් අනිවාර්යෙන් මට පුරවන්න වෙනවා. මම දැන් ඊළඟට මේ වගේ ප්ලාස්ටික් බෑග් එකක් දාගන්නවා මේක යටින්. මොකද නැත්නම් හැමතැනම හැලෙනවානේ. මේක පස් තියෙන ඒවා. ඉතින් ප්‍රවේශම් වෙන්න ඕනේ. මේ වැල කඩා ගන්නත් බෑනේ. ඉතින් කියලා
මේ හරි මේක අමාරුයි මේ වැඩේ කරන්න චුට්ටක්. කාගේවත් උදව්වක් නැතුව කමක් නැහැ කරලා බලමු. දැන් මම හදන්නේ මෙහෙම තියාගෙන මේක පෝච්චිය කඩන්න. ඕකකින් හරි ගහලා කඩලා ටක් ගාලා මේක ඇතුළට දාන්න ඕනේ. ලියොත් පොඩ්ඩක් එහාට මෙහාට කැරකෙන හින්දා මට බයයි මොන හරි ඕන නැති වැඩක් කරයිද කියලා ලියෝ. right ready ඔන්න කැඩුවා. ලේසි නෑ හැමතැනම මිස් වෙන්නේ. ඇලිලා තියෙන්නේ අප. අද බයයි මුල් කැඩෙන්න කියලා. මුල් ටිකක් කැඩුණා හැබැයි. මුල් ටික කැඩුනා. ඉතින් ඒක අමාරුයි මොකද පෝච්චියේ අඩිය ඇලිලා තියෙන්නේ පස් ඔක්කොම. මොකද මම මේක පීයක් දාලා මුල් ටික බුරුල් කරන්න ගියා නම් කැඩෙන්න ඉඩ තිබුණා. මට ඒ රිස්ක් එක ගන්න කැමති වුණේ නැහැ. මොකද මට මේක ගහ මං මේ පැලේ හරි ආසාවෙන් මේ ආදරෙන් හදන පැලයක්. මට දැන් බයයි දැන් මේක මැරිලා යයිද දන්නේ නැහැ. මොකද මේ මෙච්චර හොඳට හැදිච්ච පැලයක් හරි ගණන්. මම හිතන්නේ වල 30ක් 40ක් වෙනවා මෙච්චර ඔක්කොට ඇවිච්ච එකක්. දැන් මේ දිගට ගිහිල්ලානේ නේද? දැන් මම තව ටිකක් උඩින් පස් දානවා. මම මේ පස් අල්ලනවා අතින් මොකද මේ අර එළියට දාන පස් වගේ නෙමෙයි මේ හොඳ පස් එකක් නේ. එහෙම ජරාව නැහැ. ග්ලව්ස් තියෙනවා මගේ ළඟ. ග්ලව්ස් දාන එක හොඳයි නියපොතු වලට යනවා නෙමෙයි. මම මේ පැලෙන් දෙසරයක් විතර අතු කපලා ප්‍රොපගේට් කරා. මම මේ පැලක් පෙන්නන්න ඕගලන්ට. අනිත් එක තමයි මට ඕගලන්ට කියන්න ඕනේ මම මේ Pothos ප්‍රොපගේට් කරන හැටි වෙනම වීඩියෝ එකක් කරලා තිනවා. මම ඒකේ link එක description box එකට දාන්නම්. ඕගොල්ලෝ කවුරුහරි බලලා නැත්නම් බලන්න පුළුවන්. මේ Pothos කියන හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් plant එකක්. ඒ ප්‍රොපගේට් කරන්න හරිම ලේසි. නිකම්ම මුල් අදින එක කරන ටෙක්නික් එකක් තියෙනවා. ඒ විදිහට කරාම හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. මම ඒ වගේ ගොඩාක් හදාගෙන තියෙනවා. දැන් මේක ඇවිල්ලා මගේ මදර් ප්ලාන්ට් එක. මම මේකෙන් අතු කීපයක් අරගෙන එහෙම ප්‍රොපගේට් කරලා තියෙනවා. ඉතින් ඕගලන්ට අනිත් එක දැන් ගෙදර සොයන් රැකියාවක් විදිහට මේ වගේ පැල හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. දැන් මම සමහර වෙලාවට පෝච්චි වල හදලා තියාගෙන ඉන්නවා. ඉතින් මට වැඩිපුර තියෙනවා සමහර වෙලාවට මම අපේ ලෝකල් Facebook
පේජ් එකට දානවා පොඩි ගණන් වල එහෙම ලොකුට ලාභ තියාගෙන විකුණන්න එහෙම මම මේවා කරන්නේ මම නිකන් ඒක හොබි එකක් විදිහට මේ කරන්නේ මේක. ඉතින් ඒකෙන් එහෙම ලොකු ඉන්කම් එකක් බලාගෙන නෙමෙයි. නමුත් සමහරලාට විකිනන වෙලාවල් තියෙන කියන්නේ මේ පොතෝස් විතරක් නෙමෙයි. වෙන පැල මම හදන ඒවා සමහරලාට මට වැඩිපුර තියෙන දේවල් මම එහෙම දෙන වෙලාවලුත් තියෙනවා අපේ කියන්නේ තමන්ගේ කාට හරි. එහෙම ඊට අමතරව මම ඒ වගේ ලෝකල් Facebook අපේ කමියුනිටි පේජ් එක තියෙනවා. ඉතින් මම විතර නෙමෙයි ගොඩක් අය ගෙවල් වල එහෙම කරනවා අපේ කමියුනිටි එකේ. ඉතින් එහෙම සමහරලාට ඉඳලා හිටලා එහෙම විකුණන වෙලාවලුත් තියෙනවා. පොඩි ගණන් වල කියන්නේ ලොකු ලාභ තියාගෙන එහෙම නෙමෙයි සාමාන්‍ය ගණන් වලට විකුණන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන් ඕස්ට්‍රේලියාව ඇවිල්ලා සමහරලාට ඕගොල්ලෝ ගෙදර නිකන් බබාලත් එක්ක රස්සාවල් නැතුව එහෙම ඉන්නවා නම් ඒ රස්සාවක් කරත් ඒක නිකන් එක්ස්ට්‍රා ඉන්කම් එකක් විදිහට මොකද ඒක කෑෂ්නේ කෑෂ් දෙන්නේ. පොඩි ගණන් ඉතින් ලොකු ගණන් නෙමෙයි. නමුත් ඉතින් ඔයගලන්ට දැන් මම මේක හොබි එකක් විදිහටනේ කරන්නේ. එහෙම නැතුව ලොකුට බිස්නස් එකක් විදිහට කරනවා නෙමෙයිනේ. නමුත් ඔයගලන්ට බිස්නස් එකක් විදිහට මේ පැල විකුණන එක ප්‍රොපගේට් කරලා පෝච්චි වලට දාලා එහෙම ලෝකලි ඔයගලන්ට විකුණන්න පුළුවන් ඔයගොල්ලෝ ඉන්න ප්‍රදේශෙ. ඉතින් ඕස්ට්‍රේලියාව විතරක් නෙමෙයි ඔයගොල්ලෝ ඉන්න කොහේ හරි රටක. ඉතින් මගේ වීඩියෝස් බලනවා එක එක රටවල් වල අය බහුතරයක් ඉන්නේ ශ්‍රී ලංකාවෙන් බලන කට්ටිය. ඉතින් ඔයගොල්ලෝ ගෙවල් වල බබාලා බලාගෙන ගෙදර නිකන් ඉන්නවනම් මේ වගේ පොඩි බිස්නස් එකක් ඔයගලන්ට පටන් ගන්න පුළුවන්. මම දන්නා ඉන්නවා එහෙම ගෙවල් වල කරන ලංකාවෙත් ඉන්නවා වෙන රටවල් වල දන්න අයත් ඉන්නවා එහෙම මේ දේවල් කරනවා. ඉතින් ඒක ලැජ්ජාවට කාරණේකුත් නෙමෙයි. ඉතින් ලොකු වියදමක් යන්නෙත් නැහැ. පොඩි වියදමක් දාලා දැන් මට මේ පැලවල් වලට මේ පළවෙනි පැලේ ගත්තා මං හිතන්නේ ඩොලර් 8ක් විතර දීලා මම පොඩි පැලයක් ගත්තේ. ඉතින් ඒකෙන් මම සෑහෙන පැල එහෙම හදාගෙන තියෙනවා. ඉතින් පොඩි වියදමක් දාලා ඕගලන්ට ඒකෙන් යම්කිසි මුදලක් ආපහු හොයාගන්න පුළුවන්. ඉතින් ඒකත් මට පොඩ්ඩක් ඔයගලන්ට කියන්න ඕන වුණා. ඉතින් දැන් හරි දැන් මෙතන පොඩ්ඩක් මෙස් එකක් මම මේක අස් කරගන්න ඕනේ. ඉතින් මට දුකයි මේ පෝච්චිය කැඩුනට නමුත් කඩන්න වුණා නමුත් කරන්න දෙයක් නැහැ. මොකද මම අදින්න ගියා නම් මේට වැඩි ලොකු ඩැමේජ් එකක් වෙලා මගේ මුළු ගහම මට නැති වෙන්න ඉඩ තිබුණා. මේ ඊට වැඩි ලොකු පාඩුවක්. මොකද මට මුදලේ පාඩුවට වැඩි මේක හදාගන්න යනවා සෑහෙන කාලයක් මේ වැවෙන්න යනවනේ කාලයක්. ඉතින් ඒ නිසා මට ඒ රිස්ක් එක ගන්න කැමති වුණේ නැහැ. ඉතින් දැන් මම මේක කස් කරන්න ඕනේ. චුට්ටක් දානවා. ඒකට වතුර ටිකක් දාන්න. මොකද දැන් මේ රූට් සිස්ටම් එක චුට්ටක් ඩිස්ටර්බ් වුණානේ. පොඩ්ඩක් මේක බලා ගන්න ඕනේ දවස් කිහිපයක් යනකල් මොකද වෙන්නේ කියලා. මොකද මේ අඩිය තියෙනවා මේ කැඩුන මුල්. හැබැයි මං හිතන්නේ අවුලක් වෙයි කියලා. මොකද පොතෝස් ඇවිල්ලා මේ එහෙම අමාරු පැල జాතියක් නෙමෙයි. ඉතින් මේක මං හිතන්නේ මුකුත් වෙයි කියලා. මං හිතනවා මොනවත් වෙන්න එකක් නැහැ කියලා. ඔයගොල්ලෝ ප්‍රාර්ථනා කරන්න. මොකද මම එච්චට මේ පැලේට ආසයි. දැන් ගොඩක් කල් මම මේක අරගෙන මේ ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. මම දැන් මෙතන චුට්ටක් අස් කරලා දාලා ඊට පස්සේ පෙන්නන්නම් ඔයගලන්ට කොහොමද තියෙන්නේ කියලා. ඔන්න දැන් මගේ පොට් එක තියෙන විදිහ. මම එක පොඩි මිස්ටේක් එකක් කරා. මෙතන මේ සිදුර මට අර පිටිපස්ස පැත්තට වෙන්න පෝච්චිය හරවලා පැල කරන්න තිබ්බා. මම ඒක ගැන හිතුවේ නැහැ. ඒකයි උනට ගානක් නැහැ. ඉතින් එහෙම පේන්නේ නැහැ. හොඳ වෙලාවට මේ ඉස්සරහ පැත්තට තියෙන්නේ නැහැ ඒක. හොඳ වෙලාවට සයිඩ් එකට තියෙන එහෙම පේන්නේ නැහැ. ඒ නිසා ඉතින් මෙන්න මේ වගේ තමයි දැන් ඔන්න පෝච්චිය තියෙන්නේ. දැන් ඔයගලන්ට පේනවද උඩට ගිහිල්ලා තියෙනවා. උඩට යනවා. ගිහිල්ලා මේ කෙරවලට එනකල් ඒකේ අත්ත තියෙනවා පේනවද ඔයගලන්ට? මේ කැමරා එක එහාට මෙහාට යනවා. ඉන්න බලන්න. දැන් පේනවා ඉතිනේ. මෙතනින් පටන් අරන් එක දැන් එහෙම උඩටම යනවා. මේක දිග දැන් මෙතෙන්ට එනකල් මේකේ කෙරෝල තියෙනවා. අනිත් පෝච්චිය තමයි අනිත් කොටස. දැන් මේ පෝච්චියේ මේ පැලේ කොටස තමයි. මේ දෙක එකට දැන් ක්‍රොස් ඕවර් වෙනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි දැන් ඔන්න තියෙන්නේ. ඔන්න අපේ ලියොත් යනවා. නෝ ලියෝ
අර බිම වැටිච්ච පස් ටික මොනවද කරන්න හදන මට ඒක අතු ගන්නත් ඕනේ. හරි. ඕක තමයි මගේ දැන් අලුත්ම පෝච්චිය. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් ටිකක් වියර්ඩ් විදිහකට මම රිපෝටිං එක කරේ. නමුත් මට වෙන ඔප්ෂන් එකක් තිබුණේ නැහැ පෝච්චිය කඩනවා ඇරෙන්න. මොකද මම ඉස්සෙල්ලා කිව්වා වගේ රූට් සිස්ටම් එක ඩැමේජ් කරගන්න මට පොඩි බයක් තිබුණා. ඉතින් මම හිතනවා කිසි මේකට මොනවත් කරදරයක් වෙන එකක් නැහැ කියලා මේ පැලේ මැරෙන එකක් නැහැ කියලා මම හිතනවා. ඒව වෙන්න එපා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම මේ ප්ලාන්ට් එකෙන් අතු අරගෙන හදපු ප්‍රොපගේට් කරපු Pothos එක මේක නම් වෙන වෙරයිටි එකක්. මේක තමයි ඒ රතු පෝච්චිය තිබිච්ච එකෙන් මම කපලා හදපු පැලේ. මේ උගලන්ට පේනවනේ ඒකේ අර පාට දෙකක් තියෙනවනේ. ඉතින් මේ මගේ ටීවී ලොබි එකේ තියෙන පැල ටික Pothos තමයි වැඩි හරියක් තියෙන්නේ. මේකත් මේක මේ වතුර එකේ පැල වෙනවා. මුල් ඔයගලන්ට පේනවද මුල්? ඉතින් තවත් වීඩියෝ එකකින් අපි හම්බ වෙනකල් ඔයගොල්ලෝ හැමෝම පරිස්සමින් ඉන්න. ඒ වගේම මගේ වීඩියෝස් බලනකොටත් ඔයගලන්ට බොහොම ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් හරි එහෙම නැත්නම් ගාඩ්නින් වීඩියෝ එකක් හරි මොකක්ද කියන්න දන්නේ නැහැ ඊළඟ වීඩියෝ එක. මොකක් හරි ඔයගලන්ට ප්‍රයෝජනවත් වීඩියෝ එකක් අරගෙන එනකල් ඔයගොල්ලෝ හැමෝම පරිස්සම් වෙලා ඉන්න. එහෙනම් අද වීඩියෝ එක බලලටත් බොහොම ස්තුතියි. බයි.